ஆய்வாளர் அவனை அட்டவணை ஏகக்கே காபனிக ரசாயனை ஹைட்ரோகாபனஹா ஹலஜினீகிருத ஹைட்ரோகாபன யானத்தை சாகச்சா கிரிவன பலாபுரத்து வண்ணே பென்சீனல பந்தன சபாவை பலமும் பென்சீனல பந்தன சபாவை ஆரம்பக்கிறான் அரோமேட்டிக் சன்யோக வல சரளத்தம சாமாஜிக ஏதாய் பென்சீன் கிழக்கியான் அரோமேட்டிக் சன்யோக வல சரளத்தம சாமாஜிக பென்சீன் பென்சீனல அணுகு சூத்திரே சி ஹய எச் ஹை சி ஹய எச் ஹை பென்சீனல அணுகு சூத்திர திஹா பெல்லுவாம கார்பன் பரமாணு ஹயட்டு තියෙන H පරමාණු 6ක් සම්බන්ධ වෙනවා. ඒ අනුව අපිට පෙනී යනවා බෙන්සීන් අසන්තෘප්ත සංයෝගයක් බව. මේ අනුව අපි සාකච්ඡා කළේ ඇරොමැටික් සංයෝගවල සරලතම සමාජිකය තමයි බෙන්සීන් කියලා කියන්නේ. දැන් බෙන්සීන් අසන්තෘප්ත සංයෝගයක් විය හැකි බව තමයි අනුමාන කළේ. මේ H පරමාණු සංඛ්‍යාව දිහා බලමු. එනිසා බලමු මේ සම්බන්ධතාවත් සාකච්ඡා කරත් මේ බලන්න. ද්විත්ව බන්ධන සංයෝග වලට බ්‍රෝමීන් එකතු කිරීම. බ්‍රෝමීන්. තනක සිසිල් ශාරීරික කේමනක එකතු කිරීම. බේය පරීක්ෂා. බ්‍රෝමීන් දෙර එකතු කරාම දුබුරු පාට විවර්ධ වෙනවා. අසන්තෘප්ත සංයෝග හඳුනා ගැනීම පරීක්ෂාව. ब्रोमीन आकलन विमसा दुमरपाट विवरण ये वगेम असंतृप्त संयोग तनुक सिसिल शारी दम दंपाट विवरण दुमर आक्षेपेखर बेन्सीन वलट मे प्रतिकारक देवर्ग एगतुकलाम मे बला ब्रोमीन तनुक सिसिल शारी फो एकतु कराने काटद बेंजीन वलट किसी वेन सकने बेंजीन वे एकतु कलाम किसी वेन सकने एनो पेनियानी अपि बलापुरत्तु असंतृप्त ताव बेंजीन वल नपोतिन भाव कार्बन हयाय एच परमाणु हयाय तीन कार्बन हाइड सरलना पुरी में एच परमाणु संख्या मितन नहसा इत अड़ एच परमाणु संख्या निशा अभी हितु एल्कीन एल्काइन वगे पेहदील असंतृप्तता बेन्सीन वलद तिबे नौन के नम ये संधा परीक्षण कलाम एवट अवनत एनिजा अब पेनिया नो मेम परीक्षण वालीन तहवरवाणे सरल एलखीने घट हो एलखाने घट समान व्यू है एलखीने घट हो एलखाने घट समान व्यू है बेन्सीन सदा नपोतिन भाव थिबिया नह की भाव बल बेन्सीन वाला व्यू है ये बोला षडाकार चक्रीय व्यू है मे मुलु हयक तेरा षडाश्रय मे मुलु हय मे थेन एकाय देखाय थुनाय हतराय पहाय हय ए मुलु हय थेन खाब कार्बन परमाणु है सैम कार्बन परमाणु देगा कतरम एक दित्त बंधन एक एक बंधन मिथन दित्त मिथन एक बंधन दित्त एक बंधन दित्त बंधन एक बंधन सैम कार्बन परमाणु संबंध लीन एच परमाणु शराश्रय कार्बन हयाय एच हयाय बलन मिथन सानुजता हतराय मिथन बलन सानुजता देखाय कार्बन हतराय मेतना कार्बन हतराय सानिजता हतरा को विद्यट एक दिथ बांधन तीन
बेंजीन वाला व्यूह है बे नीलपाड़ी पेनुम करानी कार्बन परमाणु कार्बन परमाणु कार्बन परमाणु तमाई मेन में सलकुन कलती मैं भी देख कार्बन परमाणु हाय एच परमाणु हाय षडाक्षाकार व्यूह है बेंजीन संदहा में आकारे वलयाकार व्यू है कार्बन परमाणु हाइगिन हाई एच परमाणु हाइगिन समन्वित केकुले गे योजनावा बेंजीन वाला व्यू है में आकारे व्यू है क्या है कि बाव योजना कले केकुले विसे ऐतिहन केकुले योजना कला आकारे डे बेंजीन वाला मारुए मारुए रहती दित्तवांदना तुलां सहित कार्बन परमाणु हाइकिन समन्वित वालय चक्रीय व्यूह है केकुले व्यूह है केकुले योजना करला द्व्यूह है तमाम मेथेन केकुले व्यूह है अणु कार्बन परमाणु अतर में बलन कार्बन परमाणु अतर एक बंधन द्वित्व बंधन पैवती युतु एक बंधन द्वित्व बंधन तीन नौ केकुले के व्यू है आनो ऐसे उपदानों द्वित्व बंधन तीन ना एतीन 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 क्या ने मेवा के सामने हो गया एतीन में थे ने केकुले के व्यू है आनो बेंजीन में विदेड सी परमाणु हाय एच परमाणु हाय एथीन ब्रोमीन दे रेक का प्रतिक्रिया करना एथीन ब्रोमीन दे रेक का प्रतिक्रिया करना शारीरिक केमन ना फोए का प्रतिक्रिया करना एथीन नमुत केकुलेगे व्यू है नो बेंसिन सदा दिट्ठ बंधन तुनक थिबेन निसा एथीन ब्रोमीन दिया हो शारीय केमेन फो समग प्रतिक्रिया करना वेगे में तुंगुने के वेगे किन बेंसिन ब्रोमीन दिया सा शारीय केमेन फो समग प्रतिक्रिया भी तुई नमुत में प्रतिकार के देवर के में समग बेंसीन प्रतिक्रिया करने हैं मैं अनुआ तहारुए नवा बेंसीन वाला अत्ते खेकुले व्यू है टवडा वेनस स्टाइ व्यू है क्वेन ने थी किया बलान्ना केकुले योजना कला आकार एक बेंसिन वाला व्यू है मेक षडाक्षाकार व्यू है द्वित्व बंधन तुनाई कार्बन कार्बन एक बंधन तुनाई एक अक्षर एक अक्षर द्वित्व बंधन थे ने कार्बन परमाणु अतर एक बंधन हाथ द्वित्व बंधन पैवती हुई थी नमुत केकुले व्यू है अनु दित्त बंधन तुनक तीन सा ब्रोमीन दिया समग ये वगे में तनुक सिसिल शारी के में नफो समग पहली वेगे एक बेंसिन प्रतिक्रिया कर लेते नमुत ऐसे प्रतिक्रिया नवी में पेनी पेनी यानी केकुले व्यू है ठवड़ा वेनस स्टाइ व्यू है बेंसिन संधा पावती न बाव बेंसिन वलड़ अत्ते बेंसिन वलड़ अत्ते केकुले व्यू है डबडा वेनस स्टाइ व्यू है बालमो इस अंदर साक्षी बेंसिन वाला केकुले व्यू है अक नबाते नबाड़ साक्षी
බෙන්සීන් වලට කෙකුලේ ව්‍යුහයක් තිබුණා නම් මේ ආකාරයේ බෙන්සීන් වල ditth bandana මේ ditth bandana දිග carbon carbon ditth bandana දිග 1.34 angstrom carbon carbon ek bandana දිග 1.54 angstrom මෙන්න මේ වෙන්න ඕන මේ C6H6 බෙන්සී C6H6 ඒක බන්ධන දිග ඇන්ස්ට්‍රම් 1.54යි ද්විත්ව බන්ධන දිග ඇන්ස්ට්‍රම් 1.34යි කාබන් කාබන් බන්ධන දිගව කෙකලේ ව්‍යුහය අනුව ඔය ආකාරයේ විය යුතුයි මේ තියෙන්නේ බෙන්සින් වල කෙකලේ ව්‍යුහයක් නොපවතින බවට සාක්ෂි පළවෙනි එක ඇල්කේන එක ඒක බන්ධන දිග ඇන්ස්ට්‍රම් 1.54යි ඇල්කීන එක ද්විත්ව බන්ධන දිග ඊට වඩා අඩුයිනේ ඇන්ස්ට්‍රම් 1.34යි ඇන්ස්ට්‍රම් එක කියන්නේ සෙන්ටිමීටර් 10 හරින අටයි නමුත් බෙන්සින් වල මේ කාබන් කාබන් බන්ධන දිග 1.34ට නෙමෙයි 1.54ට නෙමෙයි අතරමැදි බන්ධන දිගක් එන්නේ ඒ කියන්නේ අපි සිතන ආකාරයේ මේ විදිහේ ඒක බන්ධන දිග හෝ ද්විත්ව බන්ධන දිග නෙමෙයි තියෙන්නේ ඊට වඩා වෙනස් බන්ධන දිගක් තියෙන්නේ බන්ධන දිගවල සියල්ලම මේ විදිහේ එක සමානයි සෑම බන්ධන දිගක්ම එක හා සමානයි 1.349 1.39 කාබන් කාබන් අතර බන්ධන දිගව මේක 1.39 ඇන්ස්ට්‍රම් 39 අපි බලාපොරොත්තු වෙන්නේ මෙයාගේ මේව නෙමෙයි බෙන්සින් වල සෑම කාබන් පරමාණු දෙකක් අතරම බන්ධන දිගව එක හා සමානයි වැති මේ ආගේ තියෙන මේක තියෙන මේ අනෝ කෙකලේ ව්‍යුහය බෙන්සින් සහ කෙකලේ ව්‍යුහය නොපොදන වර සාක්ෂි මේ සිද්ධිය බන්ධන දිගවල පිළිබඳ අධ්‍යයනය බෙන්සින් වල කෙකලේ ව්‍යුහයක් නොපොදන බඩ සාක්ෂි මේ තියෙන්නේ කෙකලේ ව්‍යුහයක් නොපොදන බඩ සාක්ෂි බන්ධන දිගෙන් තහවුරු කරන්න බලා එක සාක්ෂිය බන්ධන දිග අනුව පළවන සාක්ෂියෙන් තහවුරු වෙනවා බන්ධන දිග අනුව බෙන්සින් වල කාබන් කාබන් බන්ධන දිගවල සියල්ලම සර්ව සමානයි ඒ ඒක බන්ධන දිගක් නෙමෙයි ද්විත්ව බන්ධන දිගක් නෙමෙයි වෙනත් බන්ධන දිගක් තියෙනවා स्थान दिगट संबंध डाइक्लोरो व्युत्पन्न याबद कार्बन परमाणु देखक सीएल परमाणु देखक संबंध बेंसीन व्युत्पन्न කෙකලේ ව්‍යුහයක් තිබුණා නම් මේ බලන්න මේක එක ව්‍යුහයක් ද්විත්ව බන්ධනය සම්බන්ධ කාබන් අතර මේ කාබන් දෙකට සියල් සම්බන්ධයි මේ තව ව්‍යුහයක් ඒක බන්ධනය සම්බන්ධ කාබන් වලට ඒක බන්ධනයකින් සම්බන්ධ කාබන් වලට මේ Cl පරමාණු දෙකක් සම්බන්ධ වී තිබීම මේක එක ව්‍යුහයක් මේ තව ව්‍යුහයක් එහෙම ව්‍යුහ දෙකක් එන්නේ සීඑල් පරමාණු දෙක මෙහෙම සම්බන්ධලා තියෙන්න පුළුවන් ඒක බන්ධනයි
සියල් පරමාණු දෙක මෙතෙන්ට සම්බන්ධ වෙලා තියෙන බලම් මේ වගේ තැනකට පරමාණු සම්බන්ධ අවස්ථාවේ මේ ditth bandala තියෙන මේ පරමාණු සම්බන්ධ අවස්ථාවේ ඒක bandala තියෙන ඔය විදිහට මේ එක ආකාරයක් මේ තව ආකාරයක් නමුත් මේ වගේ ආකාර දෙකක් අපේක්ෂා කරන්න ඕන කෙකලේ ව්‍යුහයක් තිබේ නම් ව්‍යුහ වෙනස් නේ සීසී අතර තියෙන එක බඳන මෙතන තියෙන ditth bandala සන්නක දෙක නමුත් एक देख डाइक्लोरो बेंसी नहीं एक देख डाइक्लोरो एक देख डाइक्लोरो बेंसी वर्ग देख थी नमुक थी एक वर्ग एक मे वगे व्यूह देख नहीं एक कुले व्यूह नपोति नाड़ साक्षी मे बला बेंसीन वाले याबद खाबन परमाणु देख घट යාබද බෙන්සීන් වල යාබද කාබන් පරමාණු දෙකකට කාණ්ඩ දෙකක් සම්බන්ධ වීමෙන් දි ආදේශිත දි ස්තර දෙකට දි ආදේශිත සංයෝග සැලකීමේදී කෙකුලේ ව්‍යුහය අනුව මේ බලන්න කෙකුලේ ව්‍යුහය අනුව පහත आकार सन्नों के देवर गया थी तीन सन्न के देख मैं कहका मैं कहका खेकुले विहानो सन्न के देखा थे ना खेकुले विहानो दी आदेश से सन्नों के देवर गया थी भी थी नमुत एक देखा डाइक्लोरो बेंजीन एते एक सन्नों को वर्ग गया कितना मैं के पेनिया ना खेकुले की व्यू है साक्षिंदीन साक्षि හයිඩ්‍රජනීකරණ තාප ඇසුරෙන් මෙතිය හයිඩ්‍රජනීකරණ තාප ඇසුරෙන් බෙන්සින් වලට ඇත්තේ කෙකුලේ විහෙට වඩා වෙනත් ස්ථයි විහක් බව තහවුරු කිරීම ළමයි මේ බලන්න චක්‍රීය ව්‍යුහයක එක ditth bandanayak තියෙන චක්‍රීය ව්‍යුහයක් ගත්තොත් ඒක හයිඩ්‍රජනීකරණය කිරීමේදී ditth bandana එකයි තියෙන සයික්ලොහෙක්සීන් කියන මේ සංයෝගය साइक्लोहेक्सीन मेके नाम साइक्लो साइक्लोहेक्सीन में साइक्लोहेक्सीन है हाइड्रोजनीकरण एक लाभ एक हाइड्रोजनीकरण ताप मेथियन माउलेड किलो जूल एकसी विस्साय हाइड्रोजनीकरण ताप है දැන් බලන්න කෙකුලේ ව්‍යුහය මේ වගේ ditth bandana තුනක් තියෙනවානේ එහෙනම් හයිඩ්‍රජනීකරණ තාපය 120/3 අපේක්ෂිතාගේ 120/3 මෙතිය මේ ditth bandana තුනක් තියෙන සංයෝගයට හයිඩ්‍රජන් එකතු කරාම C6H6 නේ තියෙන්නේ තව හයිඩ්‍රජන් අණු තුනක් එකතු කරාම C6H12 වෙනවා මේ CH12 කාබන් 6යි H12යි සම්පූර්ණ හයිඩ්‍රෝකාබනය සම්පූර්ණ හයිඩ්‍රෝකාබනය බලපත් වෙනවා සයික්ලොහෙක්සේන් මේකේ නම සයික්ලෝ හෙක්සේන් සයික්ලෝ කියන්නේ චක්‍රීය කියන එකේ අදහස සයික්ලෝ සයික්ලොහෙක්සීන් චක්‍රීය හෙක්සීනය साइक्लोहेक्सीन मैं साइक्लोहेक्सेन है बेंजीन वर्ल्ड केकुले व्यक्ति बुना नम हाइड्रोजनीकरण यदि पिटाण थापे एकसी विषय तुनाक हाइड्रोजन मौल तुनाक संबंध निशा एक मौल एकसी विषय न मौल तुनक तुनसे हटाए मेन अपेक्षित आगे मेन अपेक्षित आगे
अपेक्षित आगे तुन से हटाए बेंजीन हाइड्रोजनीकरण कला नाम हाइड्रोजनीकरण दी पिटवना तापे तुन से हटा के नौना हाइड्रोजन मौल तुनाक मेकड संबंध में दी बेंजीन मौल एक सदा मौल किलो जूल तुन से हटा के नौ नमुत बेटा बेंजीन बेंजीन हाइड्रोजनीकरण दी पिटवना तापे अपे तुन से हटे के ला अपेक्षा कला में पिटवना तापे देसी आठा अभी हितना अभी सलखन किकले व्यू है अपने में आती इट वड़ा विनाश स्थायी व्यू है कहती हाइड्रोजनीकरण तापोली पेनियानो अपेक्षित आगे इन्ने दित्त बंधन तुनकटा अपेक्षित आगे तुन से हटाई ये आगे इन्ने हाइड्रोजनीकरण ताप संपूर्ण विनाश निबलाम दित्त बंधन एकाक कहती चक्रीय हाइड्रोकार्बन वन साइक्लोहेक्सीन हाइड्रोजनीकरण मॉलर किलोजो लेकसी सक वन तापय पिटकर केकुले व्यूहानु दिथबंधन तुना कति बेंजीन वल हाइड्रोजनीकरण पिटन तापे मेदीन एकसी से तुनाय एनम तुंसे हटाय मौल्ड किलोजूल तुन से हटक ताप प्रमाण हाइड्रोजनीकरण दी पिटवी तो एक अपेक्षित आगे नमुत बेंजीन हाइड्रोजनीकरण दी मेन पिटन तापे देसी हटा मौल्ड किलोजूल मिन तहरवानी बेंजीन सदा केकुले विसीन के लादा व्यू है नपो तिनला केकुले के व्यू है नपो तीन बाट सनातवानी मैं तुम साक्ष्य हाइड्रोजनीकरण तापे पलवन साक्ष्य अपने देने बोला बंधन दिग बंधन दिगवा खाबन खाबन ना तरह तीन बंधन दिगवाल एक बंधन हो द्वित बंधन दिगवाल बेंजीन सदा नपो तीन बाव देवनी एक देख डाइक्लोरो बेंजीन देवर्ग आकने है एक बार गया थी केकले वे हक नपो तेरे बड़ा साक्षी तू ने कहा हाइड्रोजनीकरण ताप हाइड्रोजनीकरण दी बेंजीन वाला दित्त बंधन तो ना कहते नहीं सा हाइड्रोजनीकरण दी पिटा ना ताप है मावले के किलो जो तुन से हटा के ना नमूद पिटा वैने देसी आता है मैंने में साक्षी इन ताहर वाणी बेंजीन सदा केकले वे हक नपो तेरे बड़ा बलमु ईलंग अवस्था मेथना मेथमाई केकुले व्यू है मेथमाई हाइड्रोजनीकरण दी एक विषय तुना मे केकुले व्यू है दें केकुले व्यू है हाइड्रोजनीकरण दी तुनसे हटक ताप पिटवेला मे साइक्लोहेक्सेन बाट पाते ना मेके हेवात मेक केटीएम में डालती है एक एनिमी भी हुए CH2 मे साइक्लोहेक्सेन लेसा हंदुना मे भी हुए केटीएम में भी दर दान මේ ආකාරයට මේ සෑම මුල්ලකම තියෙන්නේ CH2 කාර්බන් සයික්ලොහෙක්සෙන් කියන එක කෙටියෙන් මේ විදිහට දාන එක තමයි මේ දක්වලා තියෙන්නේ කෙටිය දැන් බලන්න මේ බෙන්සී කෙකුලේ බිව්හෙ දැන් මේක හයිඩ්‍රජනීකරණය කළාම हाइड्रोजन मालो तुना एक नेक तुना मा मेदर प्रतिक्रिया वाला
360 තාපය පිට වෙන්න ඕන මේ අපේක්ෂිත අගය 360යි මේ අපේක්ෂිත චක්‍රීය හයිඩ්‍රෝකාබනේ නමුත් මෙතන අගය වෙනස 360යි නමුත් බෙන්සීන් හයිඩ්‍රජනීකරණය කළා මෙතනට එන්නේ සයික්ලොහෙක්සේන් බවට පිට වෙන්නේ 208යි මෙතන 360යි මෙතන 208යි වෙනස 152යි මේ වෙනස මෙන්න බෙන්සීන් सत्य वर्ष में तेन बेन्सीन मेन केकुले व्यू है मैं केकुले व्यू है सत्य बेन्सीन अतर वेनस में किलो जो लेगेसी परास देगा क्या नाम बेटा पेना शक्ति सतह नालुआ केकुले व्यू है ना बड़ा पास लिद्यागारे तेन बेन्सीन स्थाई बाव केकुले व्यू है हाइड्रोजनी करने दी पिटना था पे तुमसे हटाई सत्य वर्ष में बेन्सीन हाइड्रोजनी करने दी पिटन तापे देसी आटा एक में तरह टेन हाइड्रोजनी करने के लामा मैं अनुवा केकुले भी है डबडा किलो जूल लेके से पनास देखा का आडु शक्ति अवस्था को तमाय में अपविसीन पिल्ले लेकरन लबु बेन्सीन पावती इटे बड़ा स्थाई शक्ति अवस्था का शक्ति सधारण पनियन ने स्थाई शक्ति अवस्था का बेन्सीन पावती नंबर केकुले विहेत वड़ा इस्ताई शक्ति अति किलो जो लेके से पनास देख किन वितर इस्ताई अदु शक्ति अवस्था को तेने सत्य वशे में बेन्सी तें बालमो बेन्सीन सदा केकुले विहेत पावती नाम बेन्सीन सदा केकुले विहेत पावती नाम मैंने हाइड्रोजनी करने इंदल पे तुंसे हटाए सत्य बेन्सीन वाला हाइड्रोजनी करना था पे मैंने देसी आटा है इमा दत्ता नो बड़े पिनी है ना शक्ति सधाने निर्माणे कलामा केकुले व्यू है ना सापेक्षो एकसिय पनास दे अडुएन अडु शक्ति अवस्था को तमाई सत्य बेन्सीन पावतीन ने सत्य बेन्सीन क्या ना अपि पाविच्च करना बेन्सीन एनिसा केकुले व्यूहेट वडा स्थाई व्यूहा बेन्सीन सदा पावतीन भाव निगमने करन पुला एक तमाई में उबट पेन्नुम करे मेन्न बेन्सीन वला शक्ति अवस्था मेता बेन्सीन वला शक्ति अवस्था में तमाई केकुले व्यूहे शक्ति अवस्था मैं तो मैं हाइड्रोजनी करने का रहा बसे साइक्लोहेक्सेन वाला शक्ति अवस्था मैं तो मैं बेंजीन वाला केकुले विवेह हाइड्रोजनी करने दी मैं तो नहीं अवसान है साइक्लोहेक्सेन सत्य वशे में तेरे बेंजीन हाइड्रोजनी करने दी मैंने देसी आठ तो वेनस कैसे परास दे आप करो केकुले विवेह डबडा कैसे परास दे कर आदु शक्ति अवस्था का तो मैं बेंजीन पावती දැන් බලමු මේ අනුවා මේ තමයි කෙකුලේ ව්‍යුහය ඔබට පුළුවන් කෙකුලේ ව්‍යුහය ආකාර දෙකකින් නිර්මාණය කරන්න මේ කාබන් පරමාණු දෙක අතර ද්විත්ව බන්ධනය මේ කාබන් පරමාණු දෙක අතර ඒක බන්ධනය මේ විදිහට ද්විත්ව බන්ධන ඒක බන්ධන මේ එකක් අර එකක් ද්විත්ව බන්ධන තියෙන මේකෙත් එහෙමමයි බෙන්සීන් වල සම්පෘක්තතාව මේ කෙකුලේ ව්‍යුහය මේ කෙකුලේ ව්‍යුහය मेदन अतर दिथ बांधन मेदन अतर एक बांधन मैं खेकुले विवल संप्रयुक्त मुहुम वेन्नति बेन्सीन डैते बेन्सीन डैते पहात दिन खेकुले विवह देखी संप्रयुक्त मुहुम कि मेति दखयाति विवह देखे ही संप्रयुक्त मुहुम मेति बेन्सीन संप्रयुक्त मुहुम खेकुले डा स्थायी व्यूह बेन्सीन डैते ने केकुले विवल संप्रयुक्त मोहमा वेन्न अति मे षडाश्रय मुलुवल तेने काबन परमाणु मुलु हाय काबन परमाणु हाय ए सैम काबन परमाणु कटम एच परमाणु बेगिन संबंध लती ए तम मे केटियन दाखला थी मे विद्यथ मैं केटियन संधान कराने मैं मुलु हाये
කාබන් පරමාණු තියෙන්නේ. ඒ සෑම උල්ලකටම H පරමාණු බැගින් සම්බන්ධලා තියෙන්නේ. මේ විදිහට මේක තමයි කෙටියෙන් ලියන්නේ මේ විදිහට. දැන් බලන්න බෙන්සීන් වලට තියෙන්නේ එහෙමනම් කෙකුලේ ව්‍යුහ දෙකේ සම්ප්‍රයුක්ත මොහොමක් විය යුතුයි. ඒ මේ ආකාරයෙන්. දැන් බලමු බෙන්සීන් වල ද ආදේශිත සංයෝග සඳහා බෙන්සීන් වලට ද ආදේශිත සංයෝග සඳහා එකිනෙක වෙනස් සංයෝග ඇති බව සාගෙන ඇත. කෙකුලේ ව්‍යුහය අනුව Cl පරමාණුවට සාපේක්ෂව Br පරමාණුව සම්බන්ධ ස්ථාන වෙනස් කළ විට සංයෝග කීපයක් පැවතිය යුතුයි. මේ බලන්න. මේ විදිහට දැන් කෙකුලේ ව්‍යුහය අනුව දැන් බලන්න මෙතන Br මෙතන Cl මේ විදිහට Br Cl මේ බලන්න Br මෙතන Cl තුන මෙතනම තියෙනනේ සංයෝග දෙක ද්විත්ව බන්ධන තියෙන ද්විත්ව බන්ධන නැති එක ළඟ සම්බන්ධ වෙච්ච ඊළඟ මේ බලන්න මේ විදිහට එක ළඟ නෙමේ එක ළඟ සම්බන්ධ වෙච්ච මෙතන ඒක බන්ධන මෙතන ද්විත්ව බන්ධන දැන් මෙතන තියෙන්නේ Cl හා Br අතර බත්තොත් Cl සහ Br අතර ගත්තොත් Cl ගාව තියෙන ඒක බන්ධන මෙතන තියෙන ද්විත්ව බන්ධන දැන් මෙතන තියෙන්නේ Cl ගාව ද්විත්ව බන්ධන මෙතන තියෙන්නේ Br ට සම්බන්ධ ස්ථාන ඒක බන්ධන මෙතන තියෙන්නේ ද්විත්ව බන්ධන ආකාර දෙකක් තව අවස්ථාවක් මෙතන මෙහෙම CLBR මේ විදිහට CL BR BR සම්බන්ධ මේ පැත්තේ තියෙන මේ දක්ෂිණ අර්ථ ගත්තා ද්විත්ව බන්ධන දෙකක් දක්ෂිණ අර්ථ ගත්තා ද්විත්ව බන්ධන එකයි තියෙන්නේ මේ BR සම්බන්ධ කාබන ආසන්නේ මේ පැත්තේ නැහැ මේ විදිහට ව්‍යුහ නිර්මාණය කරන බලා එක වෙනස් ඒවා ගොඩක් මේ විදිහට මේ බලන්න කෙකුලේ ව්‍යුහය අනුව Cl පරමාණුට සාපේක්ෂව මේ Cl ලට සාපේක්ෂව Br පරමාණු සම්බන්ධ ස්ථාන වෙනස් කළ විට සංයෝග කිහිපයක් පැවතිය යුතුයි ගොඩක් තියෙනවා දැනටමත් තියෙනනේ 6ක් නමුත් සත්‍ය වශයෙන්ම ඇත්තේ පහක් දක්වන ආකාරයේ සංයෝග තුනක් පමණි දැන් මෙතන 6ක් තියෙනවා මෙතන සංයෝග 6ක් තියෙනවා. මේ තියෙන්නේ. මෙතන 6ක් තියෙනවා. කෙකුලේ ව්‍යුහය අනුව. කෙකුලේ ව්‍යුහය අනුව. පවතින සංයෝග. ඒ තමයි කෙකුලේ ව්‍යුහය අනුව පවතින සංයෝග. නමුත් සත්‍ය වශයෙන්ම තියෙන්නේ සන්නක තුන් වර්ගයක් විතරයි. ඒ සන්නක තුන් වර්ගය කියන්නේ මේ විදිහට. නමුත් පවතින්නේ සංයෝග වර්ග තුනක් පමණ. ඒ කියන්නේ මේ වගේ
මේ වගේ අවස්ථා. CLBR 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 මේ විදිහට සන්නක පවතින්නේ වර්ග 3ක් විතරයි මේ තියෙන්නේ. 1 2 1 2 ස්ථානයි. මේක 1 3 2 3 1 3 කාබන්. මේක 1 2 3 4 1 4 කාබන්. මෙතන සම්බන්ධනොත් 1 5 නෙමෙයි 1 2 3 1 3 මේකමයි. මෙතන සම්බන්ධනොත් 1 2 මේකමයි. සන්නක වර්ග 3ක් පමණයි. ඒ කියන්නේ මේ කාබන් පරමාණු දෙක අතර ඒක බන්ධන හෝ ද්විත්ව බන්ධන නෙමෙයි තියෙන්නේ අතරමැදි බන්ධන ස්වරූපයක්. ඒ නිසා 1 2 1 3 1 4 මේ ආකාරයට සන්නක වර්ග 3ක් පමණයි පවතින දි ආදේශිත සන්නක. දැන් හතරවෙනි සාක්ෂිය බෙන්සින් වල දි ආදේශිත සන්නක සඳහා එකිනෙට වෙනස් සන්නක ඇති බව සාගෙන ඇත. කෙකුලේ විහානම ක්ලෝරින් පරමාණුට සාපේක්ෂ බීආර් පරමාණු සම්බන්ධ ස්ථාන සීල්ට සම්බන්ධ බීආර් සම්බන්ධ ස්ථාන වෙනස් කළ විට සංයෝග කිහිපයක්ම පැවතිය යුතුයි. මේ එක්කෙනෙකුට සාපේක්ෂව අනිත් එක්කෙනා මාරු කරනවා. එතකොට සංයෝග කිහිපයක්ම තියෙනවා. නමුත් සත්‍ය වශයෙන්ම දි ආදේශ සංයෝග ඇත්තේ වර්ග 3ක් විතරයි. මේ තියෙන අවස්ථා තුන. මේ තියෙන 1 2 1 3 1 4 එච්චරයි. ඕතෝ බ්‍රෝමෝ ක්ලෝරබෙන්සින් මෙටා බ්‍රෝමෝ ක්ලෝරබෙන්සින් පැරා බ්‍රෝමෝ ක්ලෝරබෙන්සින්. එතකොට මෙතන නම් තුනක් දීලා තියෙන්නේ. ඕතෝ බ්‍රෝමෝ මෙටා බ්‍රෝමෝ පැරා බ්‍රෝමෝ ක්ලෝරබෙන්සින්. ඒ කියන්නේ මෙතන මේ බලන්න මේ තමයි ක්ලෝරොබෙන්සි. ඔය ක්ලෝරොබෙන්සි මේකට කියනවා ක්ලෝරෝ ක්ලෝරොබෙන්සි. මේ ක්ලෝරොබෙන්සින් වල සීල් කාබන්ට සාපේක්ෂව මේ කාබන් ළඟම තියෙන කාබන් ඕතෝ කාබන් නමක් විතරයි. අර සිස් ට්‍රාන්ස් වගේ ළඟම තියෙන එක නෝ ඕතෝ. ඊට ඈතින් තියෙන කාබන් මෙටා කාබන්. ඊට ඈත තියෙන කාබන් පැරා කාබන්. ඕතෝ මෙටා පැරා. තොර මෙතන බීආර් සම්බන්ධ නම් බ්‍රෝමෝ කොටස සම්බන්ධලා තියෙන්නේ මේ විදිහට. බීආර් එක සම්බන්ධලා තියෙන්නේ පැරාබ්‍රෝමෝ ක්ලෝරොබෙන්සින් වල පැරාබ්‍රෝමෝ. ඒ කියන්නේ පැරා ස්ථානයේ බීආර් සම්බන්ධ නම් මේ විදිහට. නාමකරණයක් විතරයි, වෙන විශේෂ දෙයක් නැහැ මෙතන. මේ ක්ලෝරොබෙන්සින් මෙතන සම්බන්ධලා නම් බීආර්, එතන ස්ථානය කියන පැරා කාබන් කියන්නේ පැරා බ්‍රෝමෝ. පැරා බ්‍රෝමෝ ඉතුරු ටික මේක නම ක්ලෝරොබෙන්සින් ක්ලෝරොබෙන්සින් පැරා ස්ථානයට බීආර් සම්බන්ධ නම් පැරා බ්‍රෝමෝ ක්ලෝරොබෙන්සින් පැරා බ්‍රෝමෝ. එතන පැරා බ්‍රෝමෝ කියලා කියන්නේ පැරා ස්ථානයට සම්බන්ධ නිසා ක්ලෝරොබෙන්සි. ඒ වගේම
බෙන්සීන් ක්ලෝරෝ බෙන්සීන් වල මෙතන බීආර් සම්බන්ධ නම් මේක කියන්නේ අපි පැරා බ්‍රෝම වගේ මෙතන ඕතෝ බ්‍රෝම මේ තියෙන ඕතෝ කාබන් එතන ඕතෝ කාබන් එකට බීආර් සම්බන්ධ නම් මේකට කියනවා ඕතෝ බ්‍රෝමෝ ක්ලෝරෝ බෙන්සීන් ක්ලෝරෝ බෙන්සීන් මෙන්න මේ විදිහට බීආර් ප්‍රභේදය සම්බන්ධ ස්ථානය අනුව සංයෝග නම් කරනවා ඕතෝ බ්‍රෝමෝ ක්ලෝරෝ බෙන්සීන් මෙටා බ්‍රෝමෝ ක්ලෝරෝ බෙන්සීන් පෙරා බ්‍රෝමෝ ක්ලෝරෝ බෙන්සීන් ඒ ස්ථානය අනුව සුළු නාමකරණයක් විතරයි මේ අපිට වැදගත් වෙන්නේ මේ වෙලාවේදී නාමකරණයට වඩා මේ දි ආදේශිත සංයෝග දි ආදේශිත සංයෝග වර්ග තුනයි තියෙන්නේ මේ විදිහට 1 2 1 3 1 4 වර්ග තුනක් ඇති බව විතරයි නාමකරණය තරම් වැදගත් නැහැ මේ අනුව බෙන්සින් සඳහා කෙකුලේ විවාහයක් නපොතන බඩ මේ සාක්ෂි දැන් බලමු අපි මෙන්න ක්ලෝරෝ බෙන්සීන් වල ඕතෝ කාබන් ළඟම තියෙන කාබන් ඕතෝ කාබන් ඊට ඈත තියෙන එක නම් මෙටා කාබන් ඊට ඈත තියෙන කාබන් පෙරා කාබන් මේ ඒක ආදේශිත බෙන්සීන් වලට එක කාණ්ඩයක් යම් තැනකින් ආදේශ වුණාම අනිකුත් කාබන් නම් කරන ආකාරය මේ සටහන් කරලා තියෙනවා ළඟම තියෙන ඒවා ඕතෝ කාබන් දෙපැත්තෙම ඊළඟට ඈතින් තියෙන ඒවා මෙටා ඊට ඈතින් තියෙන පෙරා බෙන්සින් වලට සීඑල් කාණ්ඩයක් සම්බන්ධ වී ඇති අවස්ථාවක් සැලකුවොත් මොකක් හරි කාණ්ඩයක් සීඑල් පරමාණුට සම්බන්ධ කාබන්ට යාබද කාබන් දෙපැත්තේ තියෙන කාබන් 2 සහ 6 ඕතෝ කාබන් ලෙසද ඕතෝ කාබන්ට යාබද කාබන් ඕතෝ කාබන්ට යාබද කාබන් ඕතෝ කාබන්ට යාබද කාබන් අංක 3 සහ 5 मेटा कार्बन लेसद मेटा कार्बन डे याबद कार्बन एके नांक हतर पेरा कार्बन लेसद हांदन वाई एच्छर है एक तरह नाम करने है किदर है अब दें बलमो बेंसीन वाले एट नेतोत एरोमेटिक वाले एट क्या नमें कर यम कांड्याक आदेशु वीचर යම් කාණ්ඩයක් ආදේශ වූ විට ඒක ආදේශිත ඵලයක් සෑදී. එක කොටසයි සම්බන්ධ වෙන්න ඕන. ඒක ආදේශිත ඵලයක්. මේ තියෙන්නේ X කියන එකේන ක්ලෝරෝ බ්‍රෝමෝ නයිට්‍රෝ මෙතිල් එතිල් CHO COCH3 NH2 නැත්නම් NHCOCH3 මොකක් හරි ඕනම කාණ්ඩයක් මේ ආකාරයට. සම්බන්ධ වුණාම එවැනි සංයෝග එකයි තියෙන්නේ. බෙන්සීන් වලේ කාබන් පරමාණු 6ම සර්ව සමාන. කොහාට සම්බන්ධ වුණත් සමාවයික දෙකක් හැදෙන්නේ නැහැ. එකම සමාවයකය තියෙනවා. විශේෂ නිර්දේශයේ පරිදි බෙන්සීන් වල කාබන් පරමාණු 6ම සර්ව සමාන බව තාවරු කිරීම සඳහා ඉදිරිපත් කර ඇති තවත් සාක්ෂයක් මේ. බෙන්සින් සඳහා ඒක ආදේශිත ඵල එකයි තියෙන්නේ ඒක ආදේශිත ඵල බෙන්සින් සඳහා ඒක ආදේශිත ඵල එකයි තියෙන්නේ මේ ආකාරයෙන් ඉන් තහවුරු කරන්නේ බෙන්සින් වලේ කාබන් පරමාණු 6ම සර්ව සමාන බව කොහට සම්බන්ධ නම් එක ඵලයයි මේ අනුව බලන්න ඒක ආදේශිත සංයෝග මේ තියෙන ඕනම කාණ්ඩයක් ආදේශ විය හැකි ඒක ආදේශිත බෙන්සින් සඳහා මේ තියෙන වෙනත් කිසිදු සමවයකයක් නොපවතින බව සාගරත එනිසා බෙන්සීනි සෑම කාබන් පරමාණුවක්ම සර්ව සම බව මින් පෙනියයි එනිසා
ඕනම කාබන් පරමාණුවකට යම් කාණ්ඩයක් ආදේශ වූ විට ඒ ලැබෙන්නේ එකම එක සංයෝගයයි. එක් සංයෝගයක් පමණක් ලබා දෙනු ඇත. මේ අනුව කෙකුලේ ව්‍යුහය නොපවතින බවට සාක්ෂි තමයි මෙතෙක් අපි සාකච්ඡා කළේ. දැන් බලමු අපි බෙන්සින් වල ව්‍යුහය පිළිබඳව අධ්‍යයනය කරන්න. මේ බලන්න. बेंजीन वाला कार्बन परमाणु हायक तीन मैं बाला मैं कार्बन परमाणु हाया एच परमाणु हाया एक कार्बन का संबंध रहती है मैं बाला मैं कार्बन कार्बन हायाई एच हाया दें मैं आखारेड मैं विद्युत कार्बन हायाई मैं सैम मूल्य का मत ये ना एच परमाणु मे विदित एच कार्बन परमाणु हाया एच परमाणु हाया षडाश्रय मैं सैम कार्बन परमाणु आत्मा मुहम करने एस पी टू सैम कार्बन परमाणु का मुहम करने एस पी टू sp2 में सैम कार्बन परमाणु को मुहम करने sp2 क्यों मां कार्बन का बंधन व्याप्ति है sp2 कार्बन नाम में कार्बन का बंधन व्याप्ति है तलीय त्रिकोणाकार में कोने आंसर के 120 है में कोने 120 है में कोने 120 है में कोने 120 है තලිය ත්‍රිකෝණාකාරයි. අංශක 120 කෝණයක් තියෙනවා. මේ කෝණ සේරම 120යි. මේ කෝණ 120යි. තලිය ත්‍රිකෝණාකාරයි. දැන් බලන්න කාබන් පරමාණු 6ක් තියෙනවා. H පරමාණු 6ක් තියෙනවා. සෑම කාබන් පරමාණුවක්ම තවත් කාබන් පරමාණු දෙකකටත් H පරමාණුවකට සම්බන්ධලා තියෙනවා. sp2 මොහොම් කරන්නේ. දැන් බලන්න. කාබන් පරමාණු 6 මේ ආකාරයට. මේ කාබන් පරමාණු 6ට H පරමාණු 6ක් සම්බන්ධලා තියෙනවා. සරාශ්‍රය මේ සෑම කෝණයක්ම බන්ධන කෝණයම 120යි. ළමයි මේ කාබන් sp2 මොහොම් කරන්න ලා තියෙනවා මේ කාබන් sp2 මොහොම් කරන්න ලා තියෙනවා මේ කෝණ සේරම 120යි sp2 තලිය ත්‍රිකෝණාකාර බන්ධන ව්‍යාප්ති එකම තලයක මේ සියල්ලම තියෙනවා කාබන් පරමාණු 6ම h පරමාණු 6ම එකම තලයක තියෙනවා කාබන් sp2 මොහොම් කරන්න ලා තව තියෙනවා කාබන් වටා ඉලෙක්ට්‍රෝන හතරෙන් තුනක් බන්ධන මේ sp2 මොහොම් කරන්නේ බන්ධන තුනයි මේ කාබන් වල sp2 මේ කාබන් වල sp2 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 රේඛා අතිච්ඡාදනය රේඛීය අතිච්ඡාදන රේඛා අතිච්ඡාදන මේ sp2 හා එකස් रेखीय अतिच्छादन sp2 सा एकेस रेखीय अतिच्छादन में सियल्लम sp2 सा एकेस रेखीय अतिच्छादन कार्बन हाइड्रोजन ch बंधन cc बंधन sp2 sp2 रेखीय अतिच्छादन में तमाय षडाश्रय मुहम काक्षिक पदलम करेगे ना बेंजीन वाला व्यूह है
පැහැදිලි කිරීමයි මේ කරගෙන යන්නේ. මේ අනුව සෑම කාබන් පරමාණුවක්ම sp2 මොහොම් කරලා තියෙන්නේ. කාබන් පරමාණු 6ම තියෙන එකම තලයක, H පරමාණු 6ත් එකම තලයේ, ශරස්රය එකම තලයක. H හා C එකම තලයක තියෙන. මොහොම් කාක්ෂික තුන බන්ධන හදලා තියෙන්නේ. තව ඉතිරිලා තියෙනවා කාබන් පරමාණුක වියුග්ම ඉලෙක්ට්‍රෝන. ඒ ඉලෙක්ට්‍රෝන තියෙන sp2 මොහොම් කරන්න වුණාම p කාක්ෂිකයක. මේ නිසා මේ බලන්න. මේ විදිහට මේ ආකාරයට මේ H පරමාණු 6ම මේ ආකාරයේ මේ සෑම කාබන් පරමාණුකම තියෙනවා p කාක්ෂිකය. මේ විදිහට p කාක්ෂිකය මෙතනත් තියෙන p කාක්ෂිකය මෙතනත් තියෙන p කාක්ෂිකය p කාක්ෂික 6ක් තියෙනවා. අපි මේක කෙටියෙන් දැක්වුවොත් මෙන්න මේ ආකාරයට කාබන් පරමාණු 6 ෂඩාස්ත්‍රාකාරව මෙහෙම තියෙනවා. ඒක තියෙනවා p කාක්ෂික 6ක් මේ ආකාරයට. p කාක්ෂික 6 පාර්ශ්වික අතිච්ඡාදන වෙනවා. p කාක්ෂික 6 පාර්ශ්වික අතිච්ඡාදන මේ විදිහට. කාබන් පරමාණු 6 ෂඩාස්ත්‍රයේ තියෙන හරියට මේසයක් වගේ අපි හිතමු ෂඩාස්ත්‍රාකාර මේසයක්. මේසේ මුළු 6ට p කාක්ෂික 6ක් තියෙනවා. p කාක්ෂික 6 මේසේ තලයෙන් උඩට p කාක්ෂික උඩ කොටස. මේ කොටස මේසෙන් පහළට. p කාක්ෂික 6 මේසෙන් උඩට විහිදී ඇති p කාක්ෂික මේ කොටස 6 පාර්ශ්වික අතිච්ඡාදන ලා මෙතේ. p කාක්ෂික 6ක් පාර්ශ්වික අතිච්ඡාදනයෙන් සෑදෙනවා පයි ඉලෙක්ට්‍රෝන ලාව. පයි ඉලෙක්ට්‍රෝන ලාව. මේ අනුව මේ තමයි පීකාක්ෂික වල පහළින් ඇති කොටස පාර්ශ්වික අතිච්ඡාදනය වෙන හැටි. මේ විදිහට මේ ආකාරයට ළමයි බෙන්සින් වලේ ෂඩාස්වාකාර වලේ ෂඩාස්වාකාර වලේ කාබන් පරමාණු 6ට ඉහළින් කාබන් පරමාණු 6 තියෙන ෂඩාස්රයේ ඒ ෂඩාස්රයේ කාබන් පරමාණු 6ට ඉහළින් හා කාබන් පරමාණු 6ට පහළින් පී කාක්ෂික 6ම පාර්ශ්වික අතිච්ඡාදනය වෙලා පයි ඉලෙක්ට්‍රෝන වලාවක් හැදලා තියෙනවා. හරියටම ෂඩාස්රයේ මුළු වලින් ඉහළට පී කාක්ෂිකේ හරි අර්ධයක් දිශාගත වෙනවා. ඒ පී කාක්ෂික 6ම පාර්ශ්වික අතිච්ඡාදනය වෙලා මේ වගේ පයි ඉලෙක්ට්‍රෝන වලාවක් නිර්මාණය වෙනවා. ෂඩාස්රයේ අඩින් පී කාක්ෂිකය වල ඉතිරි කොටස් පාර්ශ්වික අතිච්ඡාදනය වෙලා පයි ඉලෙක්ට්‍රෝන වලාව නිර්මාණය වෙනවා. පයි ඉලෙක්ට්‍රෝන වලාව ඉලෙක්ට්‍රෝන වලාව මේකේ තියෙන විශේෂත්වය තමයි ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විතයි. සාමාන්‍යයෙන් ඔබ දන්නා විදිහට ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් ගත්තම 5 බන්ධනයක් හැදෙන p කාක්ෂික දෙකක් පාර්ශ්වික අතිච්ඡාදන ලා. එතන තියෙන ඉලෙක්ට්‍රෝන යුග්මයයි. මෙතන මේ 5 ඉලෙක්ට්‍රෝන ලා. ඒ ඉලෙක්ට්‍රෝන 6ක් විස්ථානගත වෙලා තියෙනවා. ඉලෙක්ට්‍රෝන 6ක් විස්ථානගත වෙලා 5 ඉලෙක්ට්‍රෝන ලා හැදෙන්නේ. 5 ඉලෙක්ට්‍රෝන ලා. මෙතන අපිට ලියන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත. ඉලෙක්ට්‍රෝන 6කින් ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත 5 ඉලෙක්ට්‍රෝන වලාව මේක තමයි බෙන්සින් වල ව්‍යුහයේ තියෙන්නේ.
එතකොට මේක අපි තවදුරටත් ගත්තොත් සාරාංශ කළා මේ විදිහට මේ ඉලෙක්ට්‍රෝන වලාව ඉහළින් පහළින් තියෙන ඉලෙක්ට්‍රෝන වලාව තමයි මේ විදිහට කෙටියෙන් දක්වන්නේ ඒ ඉලෙක්ට්‍රෝන වලාව නිසා මේ එක බන්ධන වලට අමතරව තවත් බන්ධන ස්වරූපයක් ඇති වෙලා තියෙනවා ඒක තමයි මේ විදිහට දක්වන්නේ අපි කෙටියෙන් මේ ආකාරයට මෙතෙන් මෙහෙම බෙන්සීන් නිර්මාණය කළා මේ විදිහට කෙටියෙන් දක්වනවා මේ කාබන් පරමාණු අතර තියෙන්නේ සමාන බන්ධන දෙකක් මේ තමයි 5 ඉලෙක්ට්‍රෝන වලාව ඔය විදිහට කෙටියෙන්ම බෙන්සීන් මේ විදිහට දක්වනවා බලන්න බෙන්සීන් වල විවේකන කියලා දුන්නේ මේ තියෙන මොහොම් කාක්ෂික පදනම් කරගෙන බෙන්සීන් වල විවේකය පැහැදිලි කිරීම මොහොම් කාක්ෂික මොකද මොහොම් කරන්නේ sp2 මතක තියාගන්න කාබන් වල sp2 සිග්මා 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 බන්ධන තුනයි තියෙන්නේ මොහොම් කාක්ෂික තුන sp2 මේ සෑම කාබන් පරමාණුවක්ම sp2 කියලා නම් කරලා තියෙන්නේ ch බන්ධන මේ කෝණය 120 හැම කෝණයක්ම CH sp2 1s රේඛිය අතිච්ඡාදන CC බන්ධන sp2 sp2 රේඛිය අතිච්ඡාදන ඒ සියල්ලම පැහැතින් පැහැදිලි කරා විස්තර කළා වෙනම රූප සරණ ඇඳලා සෑම කාබන් පරමාණුවක්ම බලන්න සෑම කාබන් පරමාණුවක්ම තවත් කාබන් පරමාණු දෙකකට සම්බන්ධ වී ඇති අතර සෑම කාබන් පරමාණුවක්ම H පරමාණුවකට සම්බන්ධ වී ඇත. මේ තියෙන සෑම එකක්ම තවත් කාබන් පරමාණු දෙකටයි H එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. කාබන් පරමාණු 6 සලස්වාකාර ලෙස පවතින අතර සෑම කාබන් පරමාණුවක්ම sp2 මුම් කරණ වී ඇත. CCC කෝණය HCC කෝණය මේ CCC කෝණය මේ කෝණය 120යි. HCC කෝණය මේ පිටින් තියෙන කෝණය අංශක 120යි මේ කෝණය 120යි මේ අනුව තලීය ත්‍රිකෝණාකාර බන්ධන ව්‍යාප්තියක් තියෙනවා බන්ධන කෝණ 120යි මේ පැහැදිලි කළේ බෙන්සීන් වල වේවය ඔබට දැන් මතක ඇති ඇල්කේන වල කාබන් වල මුහුම් කරන sp3 ඇල්කීන වල ද්විත්ව බන්ධන තියෙන සංයෝග වල කාබන් වල මොහොම් කරන්නේ ආවේ sp2 ත්‍රිත්ව බන්ධන තියෙන ඇල්කයින වල මොහොම් කරන්නේ ආවේ කාබන් වල sp බෙන්සීන් වල කාබන් මොහොම් කරන්නේ sp2 සියලුම කාබන් පරමාණු එකම තලයේ සියලුම h පරමාණු එකම තලයේ මේ සියල්ලම එකම තලයේ එකම තලයේ ඌ පරමාණු එකම තලයේ වූ පරමාණු සියලුම පරමාණු එකම තලයේ තියෙන සියලුම පරමාණු එකම තලයේ කාබන් සහ හයිඩ්‍රජන් සියලුම කාබන් සහ H පරමාණු එකම තලයක ඇත ඔන බෙන්සී සියලුම කාබන් සහ හයිඩ්‍රජන් පරමාණු එකම තලයක තියෙන දැන් බලමු ඊළඟ අවස්ථාව මෙතේ 2p කාක්ෂික සෑම කාබන් පරමාණුකම තියෙන 2p කාක්ෂික ඒ 2p කාක්ෂික පාර්ශ්වික අතිච්ඡාදන වෙලා මෙතේන 5 ඉලෙක්ට්‍රෝන වලාව ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත 5 ඉලෙක්ට්‍රෝන වලාව මෙතේ 5 ඉලෙක්ට්‍රෝන වලාව එනිසා බෙන්සීන් වල කාබන් පරමාණු 6 පීඩි සදාසෙඩි එලින්සා පාලි 5 ඉලෙක්ට්‍රෝන වලාව හැදලා තියෙන
එනිසා බෙන්සීන් වල ව්‍යුහයේ ඉතාමත්ම ඉහළ ඉලෙක්ට්‍රෝන ඝනත්වයක් තියෙනවා ඇයි ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත 5 ඉලෙක්ට්‍රෝනලාවක් තියෙන්නේ ඉහළ ඉලෙක්ට්‍රෝන ඝනත්වයක් ඇති ව්‍යුහයක් මෙය සෑම කාබන් පරමාණුක් වටාම සිග්මා සහ සනුජ බන්ධන සිග්මා සහ සනුජ බන්ධන තුනක් පවතින අතර එහි සෑම කාබන් පරමාණුකම ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝන බැගින් වූ p පරමාණුක කාක්ෂිකයක් පවතී හරිනේ සෑම කාබන් එකම p තියෙනවා p කාක්ෂිකයක් 2p මේ 2p පරමාණුක කාක්ෂික හයම පාර්ශ්වික අතිච්ඡාදනවල තමයි මේ පයි බන්ධනය හැදෙන්නේ මේ බලන්න සෑම කාබන් පරමාණුකම සෑම කාබන් පරමාණුකම ව්‍යුග්මව ඉලෙක්ට්‍රෝනයක් සහිත p කාක්ෂික සෑම කාබන් පරමාණුකම තියෙනවා ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝනයක් ඇති p කාක්ෂිකේ ඒ සෑම කාබන් පරමාණුකම ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝනයක් ඇති p කාක්ෂිකේ ඒ දෙපස පිහිටනවා තවත් p කාක්ෂික දෙකක් මේ තියෙන මේ p කාක්ෂිකේ දෙපැත්තේ තව p දෙකක් තියෙනවා මේ මේක දෙපැත්තේ මේකයි මේකයි මේක දෙපැත්තේ මේකයි මේකයි සෑම කාබන් පරමාණුකම ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝන ඇති p කාක්ෂිකේ දෙපස තවත් p කාක්ෂික තියෙනවා ඒ p කාක්ෂික එකිනෙක අතිච්ඡාදනය වීමෙන් p කාක්ෂික 6ම p කාක්ෂයේ දෙපස පිහිටි p කාක්ෂික සමග පාර්ශ්වික අතිච්ඡාදනයෙන් p කාක්ෂික 6ක්ම සම්බන්ධ වී ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත පයි ඉලෙක්ට්‍රෝන ලාවා නිර්මාණය වෙලා තියෙනවා ඒ නිසා ළමයිනේ බෙන්සීන් වලට ඇත්තේ p කාක්ෂික අතිච්ඡාදනයෙන් සාධනාව වූ චක්‍රීය වලයාකාර විස්තරගත විස්තරගතනේ විස්තරගත ඉලෙක්ට්‍රෝන ලාවා ඒ නිසා ඉතාමත් ඉහළ ඉලෙක්ට්‍රෝන ඝනත්වයකින් සමන්විත බව පේනවා බෙන්සීන් වලයේ මේ 5 ඉලෙක්ට්‍රෝන ලාවා බලන්න බෙන්සීන් වල සෑම කාබන් පරමාණු දෙකක් අතරම ඇති බන්ධන දිග 1 හා සමානයි එහි යගේ ඇන්ස්ට්‍රෝම් 1.39 කාබන් පරමාණු දෙක අතර තියෙන sp2 sp2 රේඛීය අතිච්ඡාදනය රේඛීය අතිච්ඡාදනය ඒ සිග්මා සාසනජ බන්ධනය දක්ව ඇති ව්‍යුහයේ පරිදි බෙන්සීන් හි සෑම කාබන් පරමාණු දෙක අතර බන්ධන දිග සර්ව සමාන වන අතර එය ඒක බන්ධන දිගට වඩා අඩුයි ද්විත්ව බන්ධන දිගට වඩා වැඩි එනිසා ලැබී ඇති ව්‍යුහය කෙකුලේ ව්‍යුහයට වඩා ස්ථයි ව්‍යුහයකි කෙකුලේ ව්‍යුහයට වඩා ස්ථයි ව්‍යුහය මේ ස්ථයතාව ඇති වී ඇත්තේ 5 ඉලෙක්ට්‍රෝන වලාව මගින් නැත්නම් 5 ඉලෙක්ට්‍රෝන මගින් ඇති වී තිබෙන චක්‍රීය විස්තරගත වලාවක් වීම නිසාය මේ තියෙන වලේ කාබන් පරමාණු 6 එකිනෙක සම්බන්ධ වෙලා තියෙන විස්තරගත ඉලෙක්ට්‍රෝන වලාවක් මෙන්න මේ විස්තරගත ඉලෙක්ට්‍රෝන වලාවක් ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන 6කින් සමන්විත චක්‍රීය විස්තරගත ඉලෙක්ට්‍රෝන වලාවක් පැවතීම නිසා වඩාත් ස්ථයි ව්‍යුහයක් බවට පත් වෙලා තියෙන බෙන්සීන් ඒ බෙන්සීන් වල සම්ප්‍රයුක්ත ස්ථයතාව නැත හොත් ඇරමැටික් ස්ථයතාව ලෙස සැලකේ බෙන්සීන් වල සම්ප්‍රයුක්ත ස්ථයතාව නැත හොත් ඇරමැටික් ස්ථයතාව ලෙස සැලකන මේ විශේෂ ස්ථයි තත්ත්වය කාබන් පරමාණු 6කින් සමන්විත ෂඩාශ්‍රේ කාබන් පරමාණු 6ම 5 ඉලෙක්ට්‍රෝන වලාව පැතිරී ඇති නිසා ඒ විස්තරගත ඉලෙක්ට්‍රෝන වලාව පැතිරී තිබීම නිසා විශේෂිත ස්ථයතාව බෙන්සීන් සඳහා ලැබිලා තියෙනවා දැන් බලන්න මේ තියෙන කෙකුලේ ව්‍යුහයට සාපේක්ෂව මෝලර කිලෝ ජූල් 152 ක අඩු ශක්ති අවස්ථාවක තමයි මේ ස්ථයි බෙන්සීන්
මෙම සටහන අනුව කෙකුලේ ව්‍යුහයට වඩා මවුලේ කිලෝ ජූල් 152කින් බෙන්සින් ස්ථයි වේ. ඒ කියන්නේ මේ කෙකුලේ ව්‍යුහයට වඩා කිලෝ ජූල් 152කින් ස්ථයි වෙලා තියෙන බෙන්සින් අඩු ශක්ති අවස්ථාවකට වඩා ස්ථයි. මෙම ඩෙල්ටා චගය ඒ කියන්නේ බෙන්සින් වල සිට මේ තත්ත්වයට පත් වෙනනම් කිලෝ ජූල් 152ක් බෙන්සින් වලට දිය යුතුයි. මෙම ඩෙල්ටා චගේ බෙන්සින් හි සම්ප්‍රයුක්ත ස්ථයතාව නොහොත් ඇරමැටික ස්ථයි ශක්තිය ලෙස හඳුන්වයි. මෙන්න මේ ඩෙල්ටා 152 බෙන්සින් කෙකුලේ ව්‍යුහය බවට පත්වීම සඳහා අවශෝෂණය කරන ශක්ති ප්‍රමාණයට කියනවා බෙන්සින් හි සම්ප්‍රයුක්ත ශක්තිය. නැත්නම් බෙන්සින් වල සම්ප්‍රයුක්ත ස්ථයතාව නොහොත් ඇරමැටික ස්ථයි ශක්තිය. ආරමැටික ස්ථයිතා ශක්තිය කියලා ශක්තිය හඳුන්වනවා. සම්ප්‍රයුක්ත ශක්තිය කියලත් ඒ අගය ඉදිරිපත් කළ හැකි ඩෙල්ටා H 152 මවුලේ කිලෝ ජූල් බෙන්සීන් වල සම්ප්‍රයුක්තතා ශක්තිය සම්ප්‍රයුක්තතා ශක්තිය විශේෂයෙන්ම බෙන්සින් මේ සම්ප්‍රයුක්ත ව්‍යුහ බවට පත්වීම සඳහා අවශෝෂණය කරගන්න ශක්තිය ඒක සම්ප්‍රයුක්තතා ශක්තිය කියලා හඳුන්වන්නේ හැකි. ඒ වගේම තවත් විශේෂිතතාවක් මේ තියෙන බෙන්සින් හි සම්ප්‍රයුක්ත ස්ථයිතාව නොහොත් ඇරමැටික ස්ථයිතා ශක්තිය මේ අගය මෙයාට වඩා මෙයා බෙහෙවින්ම ඇරමැටික ස්ථයිතාවක් ඇති කරගෙන තියෙන කිලෝ ජූල් 152ක් අඩුවෙන් ඒකට කියනවා බෙන්සින් වල ඇරමැටික ස්ථයිතා ශක්තිය කියලා. මේ අනුව අපි අද සාකච්ඡා කළේ ඇරමැටික රසායනයේ සරලතම සමාජිකය වන බෙන්සින් හි කියන්නේ CH6 හි ව්‍යුහය පිළිබඳ කොටස. බෙන්සින් සඳහා මුලින්ම ආරම්භයේදී ව්‍යුහයක් ඉදිරිපත් කරේ කෙකුලේ විසින් CH6 සඳහා. ඒ කෙකුලේ ව්‍යුහය අනුව බෙන්සින් සඳහා ද්විත්ව බන්ධන තුනක් තිබිය යුතුයි. ද්විත්ව බන්ධන තුනක් පැවතීම නැතහොත් කෙකුලේ ව්‍යුහය නොපවතින බවට සාක්ෂි තමයි ආරම්භයේදී ඉදිරිපත් කරේ. ඒ සාක්ෂි පදනම් කරගෙන බෙන්සින් සඳහා ස්ථයි ව්‍යුහයක් නිර්මාණය කළා. මුහුම්කරණය කාබන් වල මුහුම්කරණය පදනම් කරගෙන ඒ අනුව බෙන්සින් වලට තියෙන කෙකුලේ ව්‍යුහයට වඩා වඩාත් ස්ථයි ව්‍යුහය. ඒ බෙන්සින් වල ව්‍යුහය අපි සාකච්ඡා කළේ. ඊළඟ පාඩමේදී අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා බෙන්සින් වල ලාක්ෂණික ප්‍රතික්‍රියා. අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.